Amila Bro YouTube channel එකට අදත් මගේ යාළුවෝ සියලු දෙනාම බොහොම ආදරෙන් පිළිගන්නවා. කොහොමද ඔයාලට? ඉතින් වෙනස්ම විදිහේ වීඩියෝ එකක් තමයි අද දවසේදී ඔයගලන්ට අරගෙන එන්නේ. කොහොම නමුත් අද දවසේදී අපි කතා කරනවා මේ ට්‍රේඩින් සම්බන්ධයෙන්. ඉතින් ඊයේ දවසේදී ඔයගලන්ට මම හිතන්නේ නිවුස් එකක් අහන්න ලැබෙන්නේ නැති ජපානයේට සුනාමියක් ආවා. එතකොට මෙන්න මේ සුනාමිය අපි forex market එකට ගොඩක් වැදගත් නිවුස් එකක්. විශේෂයෙන්ම gold market එකට. ඉතින් gold market එක මොන විදිහකට හැසිරෙයිද මේ සුනාමියෙන් පස්සේ? ඉතින් ඒ විතරක් නෙමෙයි ඔයාලට පුළුවන් XM trading එකත් එක්ක එකතු වෙන්න. ඔයාලා දන්නවා XM trading එකේ නොමිලේ ඩොලර් 30ක් ලබා දෙනවා. ඉතින් මේ ඩොලර් 30 කියන්නේ පොඩි මුදලක් නෙමෙයි. අපි ලංකාවේ මුදල් වලින් කන්වර්ට් කරලා බැලුවොත් ලොකු මුදලක්. ඉතින් මේක නොමිලේ ලබා දෙන්න ඔයාලට. ඉතින් ඔයාලට පුළුවන් මේක නොමිලේ ලබා ගන්න. ඉතින් ඒක ලබා ගන්න කොහොමද කියලාත් මේ වීඩියෝ එකෙන් කතා කරනවා. ඒ වගේම තමයි අපි signal service එක පටන් අරගෙන තියෙනවා forex trading, XM trading වෙනුවෙන්ම. ඉතින් නොමිලේ තමයි මේ signal සේවාව ඔයගොල්ලන්ට ලබා දෙන්නේ. අපි සතේකට signal 10 ඉඳලා 25 වෙනකන් ලබා දෙනවා. එතකොට කොහොමද මේ signals ඔයගොල්ලෝ ලබා ගන්න කියලාත් මේ වීඩියෝ එකෙන් කතා කරනවා. එහෙනම් වීඩියෝ එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. එහෙනම් යමු අපි වීඩියෝ එකට. ඉතින් ඔයගොල්ලන්ට අද බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ නිවුස් එකක් ඔයගොල්ලන්ට ඇහෙන්නේ නැති සුනාමියක් ආවා ජපානයට. ඉතින් මෙන්න මේ හේතුව නිසා ට්‍රේඩින් වලට කොහොමද මේකේ බලපෑම ඇති වෙන්නේ කියලා ඕගොල්ලන්ට පොඩ්ඩක් දැනුවත් කරන්න තමයි අද මම මේ වීඩියෝ එක අරගෙන ආවේ. ඉතින් දැන් මේ ඕගොල්ලන්ට බලන්න පුළුවන්කම ලැබෙන්නේ ඊයේ ඒ ආපු නිවුස් එක අපි අපේ Telegram channel එකේ දාලා තිබුණා. ඉතින් මේ Telegram channel එක හදලා තියෙන්නේ XM trading කරන ඔයාලා වෙනුවෙන්මයි. එතකොට ඔයාලට මේකේ මම updates ලබා දෙනවා ඔයාලට trading කරගැනීමේ පහසුව සඳහා. ඉතින් ඊයේ අපි 9:55ට නිවුස් එකක් දුන්නා. එතකොට forex market එක open වෙලත් නැහැ. forex market එක open වෙන්න පැය එතකොට තියෙනවා පැය සාමාන්‍ය 4ක් වගේ. ඉතින් ඊට කලින් අපි දුන්නා අද දිනේදී ජපානයේ සිදුවු ප්‍රබල භූකම්පනයෙන් පසු සුනාමි අවදානමක් නිකුත් කර තිබෙනවා. ඉන්පසු ජපානයේ වෙත පළමු සුනාමි රැළ එල්ල වී තිබෙන අතර තවදුරටත් සුනාමි රැළ පැවතිය හැකි බව පවසනවා. තවද දකුණු කොරියාව සහ රුසියාවද මෙම සුනාමි අවදානම් නිකුත් කර තිබෙනවා. සුනාමි අවදානමක් ඇතිවීමත් සමග හා තවදුරටත් ප්‍රබල හානි සිදු වූ JPY weakness එකක් සහ gold demand එකක් එනවා. හෙට දවසේ කොහොමත් මාකට් එක ඕපන් එකත් එක්ක gold demand එකක් එන්න පුළුවන් කියලා මම දාලා තිබ්බා අපේ Telegram channel එකේ. එතකොට බලන්න මොකක්ද වෙලා තියෙන්නේ කියලා. තනිකරම trend එක වෙනස් වුණා. trend එක වෙනස් වෙලා ඔයගලන්ට බලා ගන්න පුළුවන්. මෙතන break වුණා. හරි break වෙලා මාකට් එක උඩට ගියා. ඉතින් ඕක තමයි සිද්ධ වුණේ. මේකට විශේෂ තමයි හේතුව වෙන්නේ මේ ජපානයේට සිද්ධ වුණ භූකම්පනය. ඉතින් මේකේ බලපෑම මත තමයි gold market එකට මේ විදිහේ දෙයක් සිද්ධ වුණේ. ඉතින් අපි trading analyze කරලා විතරක් මදි ඇත්තටම. මොකද අපි මේ වගේ fundamental newses ගන්න ඕනේ. මේ රටේ ආපදා තත්වයක් තියෙනවා. දැන් උදාහරණයක් විදිහට මේ ලෝකේ යුද්ධයක් තියෙනවා. ඔයගොල්ලෝ දන්නවා. එතකොට ඒ යුද්ධේ නිසාත් මේ වගේ ගොඩක් වෙලාවට gold market එකට වගේම crypto market එකට හැම trading fair එකකටම මේකේ බලපෑමක් තියෙනවා. ඉතින් ඒ බලපෑම අපි එදිනෙදා නිවුස් බලලා අපි මේක ෆන්ඩමෙන්ටල් නිවුස් එකක් විදිහට ගන්නවා. මොකද ඒ අදාළ රටවල ආර්ථිකයට බලපෑමක් ඇති වෙනකොට අනිවාර්යයෙන්ම ඒක ට්‍රේඩින් වලට බලපානවා. එතකොට මේ ට්‍රේඩින් කියන දේ ඇවිල්ලා ඒ රටේ ආර්ථිකයත් එක්ක තමයි තනිකරම යන්නේ forex market එකේ ගොඩක් වෙලාවට. ඉතින් ඕක තමයි මේ වගේ නිවුසස් වල තියෙන වැදගත්කම. ඉතින් මේ වගේ නිවුසස් වල තියෙන වැදගත්කම් ඔයාට හොයන්න වෙලාවක් නැත්නම් අපි ඒකට තමයි මේ වගේ සිග්නල් ගෲප් හදලා තින්නේ. උදාහරණයක් විදිහට මේ XM trading grow team කියන Telegram channel එකේ තින්නේ ඔයාට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට අපි updates ලබා දෙනවා සහ XM එක කොහොමද හරියටම කරන්නේ. XM එකේ registration link එක, ඒ වගේම how to create XM trading account in Sinhala, how to verify claim pre $30 and deposit කොහොමද deposit කරන්න කොහොමද අපි XM trading account එකක් MT4 MT5 එකට connect කරන්නේ කොහොමද withdrawal කරන්නේ කොහොමද XM trading app එක ගැනත් review එකක් කරලා තියෙනවා. ඒතර how to create XM additional account, how to get cashback XM එකෙන් ලබා දෙන, how to join pre signal service. මේ විදිහට අපි ගොඩාක් මෙතනදී updates ඕගොල්ලෝ වෙනුවෙන් අපි ලබා දෙනවා. ඉතින් ඔයාලා තාම මේකට join තුන් නැත්නම් පල්ලෙහා description එකේ link එක දාලා තිනවා XM Trading Grow Team කියන link එක. ඉතින් ඒකට ගිහිල්ලා ඔයාලට පුළුවන් අපේ Telegram channel එකට සම්බන්ධ වෙන්න. එතනදී ඕගලන්ට ගොඩක් updates අපි ලබා දෙනවා education වගේ දේවල්. දැන් මම ඕගලන්ට කියන්න හදන්නේ මේ XM Trading එකට එක්ක එකතු වුණාම ඔයාලට නොමිලේ $30ක් ලබා ගන්න පුළුවන්. හරි එතකොට ඔයාට නොමිලේ $30 ලබා ගන්න නම්
පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ මම link එක දාලා තිනවා XM එකට යන registration link එක. එහෙම නැත්නම් xmamilabro.com කියන site එකට ගියාට පස්සේ මම ඔයගලන්ට මේ XM එකේ cashback එකක් අපි ලබා දෙනවා. මේක XM එකත් එක්ක එකතු වෙලා කරන දෙයක්. ඒතර මේ cashback එක ලබා ගන්න කොහොමද? XM එකට register වෙන්නේ කොහොමද? තව education වගේ දේවල් මේකේ දාලා තිනවා. ඉතින් ඔයාට ඒ site එකට ගිහිල්ලා ඔයාට පුළුවන් මේ උඩ banner එක ඕනනම් මේ get your 13 trading bonus කියන banner එක ඔයාට click කරගන්නත් පුළුවන්. එතකොටත් කෙලිම registration link එක form එකක් විදිහට මේ විදිහට යනවා. එහෙම නැත්නම් මෙතන පල්ලෙහා තියෙනවා open an account with free $30 කියලා එක click කරාත් ඔයාට මේකේ register වෙන්න පුළුවන්. ඉතින් මේකෙදි ඔයාට bonus ගොඩක් හම්බ වෙනවා. පළවෙනි bonus එක තමයි නොමිලේ ඔයාට $30ක් හම්බ වෙනවා. ඊට අමතරව ඔයා හිතන්න ඔයා මේකට ඩිපොසිට් එකක් කරා කියලා. එතකොට ඒ කරන ඩිපොසිට් එක ඔයාට 150ක් ඩබල් වෙනවා. දැන් උදාහරණයක් විදිහට ඔයා $100ක් ඩිපොසිට් කරොත් ඔයාට 150ක් හම්බ වෙනවා. එතකොට ඔයාට ඔක්කොම එකතු අපි ගත්තොත් 180ක් තියෙනවා. ඔයා 100යි ඩිපොසිට් කරේ. නමුත් ඔයාට $180ක් ගන්න පුළුවන්. ඉතින් මේ chance එක ඔයාට ගන්න පුළුවන් පල්ලෙහා description එකේ තියෙන XM registration link එක use කරලා ගියොත් සහ ඔයාට හැකියාව තියෙනවා xmamilabro.com කියන site එකෙන් ගිහිල්ලා වුණත් ඔයාට register වෙන්න banners තියෙනවා. මේ වගේ button එකක් තියෙනවා. ඒව use කරලා ඔයාට මේකේ register වෙන්න පුළුවන්. තව දෙයක් තියෙනවා. ඔයාට Amila Bro ගේ link එකෙන් මේ විදිහට ගියාම ඔයාට cashback එකක් හම්බ වෙනවා. ඔයා trade කරන lot size එක අනුව ඔයාට නැවත මුදලක් මෙතනදී ඔයාගේ account එකට add වෙනවා automatically. ඉතින් ඒ වගේ chance එකත් ඔයාට මෙතනදී ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මොනවා හරි ප්‍රශ්නයක් ආවොත් මේ XM එකේ trading කරගෙන යද්දී අපි උදව් කරනවා. ඒකට තමයි මම අර කලින් කිව්වේ අපේ මෙන්න මේ XM trading grow team කියන Telegram channel එකෙන් අපි service එකක් පටන් අරගෙන දිනවා signal දෙන්න. දැන් උදාහරණයක් විදිහට forex signals අපි දෙනවා gold market එකේ නැත්නම් අපි හිතමු JPY USD euro GBP මෙන්න මේ වගේ අපි signals ලබා දෙනවා. ඉතින් අපේ මේ site එකට ගියොත් xmamilabro.com කියන site එකට ගියොත් එතනදිත් ඔයාට ඒක බලා ගන්න පුළුවන්. We give 10 to 25 forex trading signal free කියලා. එතකොට ඔයාට හැකියාව තියෙනවා සතියකට trading signals 10 ඉඳලා 25 වෙනකන් අපි ලබා දෙනවා. එතකොට ඔයාට මේ සර්විස් එකට අපි කිසිම මුදලක් අය කරන්නේ නැහැ. ඔයාට කරන්න තියෙන්නේ ඔයාගේම account එකට $40කට වඩා deposit කරන එක විතරයි. ඒ වගේම Amila Bro ගේ link එකෙන් අනිවාර්යයෙන්ම register වෙන්න ඕනේ. ඒක අනිත් එක. එතකොට අපේ signal service එකට join වෙන්න පුළුවන්. අපි 7-5ක්වත් අය කරන්නේ නැහැ. මේක service එකක් විදිහට තමයි අපි කරන්නේ. ඉතින් ඔයාටත් පුළුවන් මේ වගේ එකතු වෙලා අපිත් එක්ක trade කරලා හොඳට profit කරලා සල්ලි හොයන්න. ඉතින් ඔයාත් කැමති කෙනෙක් නම් මං කියපු දේවල් හොඳට අවබෝධ කරගෙන පල්ලෙහා description එකේ සියලුම විස්තර දාලා තියෙනවා. A to Z ම ඒ ටික බලලා ඔයාට පුළුවන් XM එකත් එක්ක එකතු වෙලා trade කරලා හොඳට profit කරන්න. ඒ වගේම අපි සාමාන්‍යයෙන් YouTube එකේ analyze part එකක් live යනවා රැට. ඉතින් ඒකටත් ඔයගලන්ට join වෙන්න පුළුවන්. ඒක නිසා මතක ඇතුව Amila Bro YouTube channel එක subscribe කරලා තියාගන්න. subscribe කරලා නැත්නම් ඒ වගේම වීඩියෝ එකක් දාපු සැනකින් බලා ගන්න ඕන නම් notify bell එක touch කරන්න. මොනවා හරි ගැටලුවක් ප්‍රශ්නයක් තියෙනවා නම් comment section එකේ comment කරන්න. එහෙනම් නැවතත් හමු වෙන්නම්. ඔබට ජයග්‍රහී සුබම සුබ දවසක්.